Normal door lock versus smart door lock. Normal door lock එකේ කවුරු හරි ඇවිල්ලා දොරට තට්ටු කරොත් ඔයා නැගිටලා ගිහින් දොර අරින්න ඕනේ. හැබැයි ස්මාර්ට් ලොක් එකේ ඔයාගේ යාළුවා දොර ගාවට ඇවිල්ලා කෝල් එකක් ගත්ත ගමන් කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාට ලෝකේ ඕනෑම තැනක ඉඳන් මේ ඇප් එකෙන් අන්ලොක් කරන්න පුළුවන්. නෝමල් ලොක් එකෙන් හැම වෙලේම ඔයාට කාපට් එකේ යට තියෙන කී එකෙන් අන්ලොක් කරන්න පුළුවන්. හැබැයි මෙන්න මේ ස්මාර්ට් ලොක් එකේ ඔයාට ෆින්ගර්ප්‍රින්ට් එකෙන් පින් කෝඩ් එකෙන් ඕපන් කරන්න පුළුවන්. මේකේ යූසර්ස්ලා 100කට රෙජිස්ටර් කරන්න පුළුවන්. සෝ ඔයාගේ අම්මා, තාත්තා, සිබ්ලින්ග්ස්ලා හැමෝටම කිසිම ප්‍රශ්නයක් නැතුව ඕපන් කරගන්න පුළුවන්. මේක ඔයාට RFID card use කරගෙන අන්ලොක් කරන්න පුළුවන්. ඒ වගේම එක සැරයක් විතරක් යූස් කරගන්න පුළුවන්. OTP codes උත් මේකෙන් ජෙනරේට් කරන්න පුළුවන්. නෝමල් ලොක් එකේ කවුරු හරි හොරෙක් ඇවිල්ලා ලොක් එක කඩන්න try කරනකොට අල්ලපු ගෙදරෙන් කෝල් එකක් එනවා. හැබැයි යූෂුවලි සමහර තැන්වල එහෙම වෙන්නෙත් නෑ. හැබැයි මේ ස්මාර්ට් ලොක් එකේ ඇන්ටි තෙෆ්ට් ෆීචර් එකක් එනවා. ලේසියෙන් ඔයාට මේක කඩන්න බෑ. හැබැයි ඉන් කේස් කඩන්න try කරොත් ඔයාගේ ෆෝන් එකට ඇලාම් එකක් එනවා. So මේ තියෙන්නේ smartlock.lk එකෙන් ගඩාස් ලක්ෂරි ස්මාර්ට් ඩෝර් ලොක් එකක්. So මෙන්න මේ වගේ ලක්ෂරි ස්මාර්ට් ලොක් එකයි මෙන්න මේ වගේ නෝමල් ස්මාර්ට් ලොක් එකත් එක්ක කම්පෙයාර් කරනකොට මොකද්ද තියෙන වෙනස? මේ තියෙන්නේ ලොක් ජෙනරේෂන් තුනම කම්පෙයාර් කරන්න පුළුවන් ටූල් එකක්. මෙන්න මේ ටූල් එකෙන් මේ ලොක් ජෙනරේෂන් තුන අපිට ක්ලියර්ලි කම්පෙයාර් කරගන්න පුළුවන්. මේකේ ජෙනරේෂන් එකෙන් ජෙනරේෂන් එකට යනකොට පවර් කන්සම්ප්ෂන් එක අඩු වෙන එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ප්‍රොඩියුස් කරන සවුන්ඩ් එක අඩු වෙන එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ලොක් එක අන්ලොක් කරන්න යන කාලෙත් අඩු වෙනවා අපිට බලා ගන්න පුළුවන්. සෝ මෙතන තමයි මේන් ඩිෆරන්ස් එක තියෙන්නේ හොඳ බ්‍රෑන්ඩඩ් ස්මාර්ට් ලොක් එකකුයි නෝමල් චීප් ස්මාර්ට් ලොක් එකක් කොහොමද ෆන්ක්ෂන් වෙන්නේ කියලා. සෝ මෙන්න මේ කන්ටැක්ට් නම්බර්ස් වලට කන්ටැක්ට් කරලා smartlock.lk එකකින් ඔයාගේ ගෙදරටම ස්මාර්ට් ලොක් එකක් ඕඩර් කරන්න පුළුවන්. එයාලා ඔයාලගේ ගෙදරටම ඇවිල්ලා මේක ෆික්ස් කරලම දෙනවා. ඔයාලගේ ලක්ෂරි ඇපාර්ට්මන්ට් එකේ තියෙන ස්මාර්ට් ලොක් එක smartlock.lk එකකින් ගත්තේ නැත්නම් ඒක ඇත්තටම ස්මාර්ට් නෙවෙයි. Peace.